මට දීපු රහසෙන් ඇගේ වකුගඩු දෙක සදාටම සුව කරන්න. ඉතලා මං ඩොක්ටර් ළඟට ගිහිල්ලා කිව්වා මට ලේ මාරු කරන්න බෑ ඩොක්ටර්, මට මේක නවත්තන්න කියලා, නවත්තලා දෙන්න කියලා. ඩොක්ටර් කිව්වා වකුගඩුවක් බද්ධ කරලා ඇරෙන්න ලේ මාරු කිරිල්ල නවත්තලා දෙන්න, නවත්තන්න බෑ කියලා. සති 7ක් නොකඩවා මාවා ඇවිල්ලා පාස්ටර් කියපු විදිහට ගේ වටේට දාන්න දුන්න තෙල් එහෙම දැම්මා, ඇඟේ ගාන්න දුන්නා, ඒ විදිහට ගෑවා. ඒ ඊට පස්සේ ඒ කියපු ඩොක්ටර්ම තමයි මට කිව්වේ. බලන්න. See, මෙන්න ජීවමාන සාක්ෂි. The living testimonies. ලෝකෙටම පෙන්වන්න ඕන මම මෙයා බැලුවාද We උදේ show කිව්වා the මෙයා world. කතාව. I said this story in the morning. මේ බලන්න ඇගේ ජීවිත කතාව. See her life story. බලපියව්. Look at her. වකුගඩු රෝගීන් මැරෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරන අය බලපියව්. Those are wishing kidney patients to be dead. Look මැය. at this. She, මැය ලංකාවේ දුෂ්කර පළාතක. from a rural area of Sri Lanka. කොහෙද ඔයා? Where are you from? ගල්ගමුවේ. Galgamuwa. මෙදියනිය ගල්ගමුවේ. This story is from Galgamuwa. ඇය විදේශගතව හිටියා. She was in a foreign country. ඇය විදේශගතව ඉන්නකොට When she was abroad, ඇගේ වකුගඩු දෙක මැරුණා. kidneys were dead. වහාම කුවේට් නේ? කුවේට් වලින් එව්වා. Sent back from Kuwait. ලංකාවට ආව පාස්ටර්. Pastor, he came to Sri Lanka Lanka. මහ රෝහලෙන් කිව්වා. From General Hospital said, ඔබට වකුගඩු දෙකක් බද්ධ කරන්න වෙලා need to තියෙනවා. transplant two kidneys. ඔබට ලේ මාරු කරන්න Need කියලා. to blood transfusion to make. ඉතින් ඇය සතියට දවස් දෙක ගානේ ලේ මාරු So කළා. 2 days per week she blood YouTube transfusion. එකෙන් කවුරු හරි මේක දැකලා YouTube somebody අපේ saw Oman වල පාස්ටර් කපිලට කතා කරලා. Oman Pastor Kapila. he pastor spoke Kapila මෑට කතා කරලා කිව්වලු. Pastor Kapila spoke to him and said, යන්න අපේ අනාගත වක්තෘවරයා ගාවට. go to our prophet. ඇය ආවා. She came. ඇය ඉතා අසරණයි. She's miserable. Galgamuwa ඉඳලා ආවා. From Galgamu she ඇයට came. මේ කාඩ් එක ලැබුණා. She received the card. ඇය සුව මෙහෙට ආවා. She came to the healing service. සෙනසුරාදා 7යි, 7 Saturdays ඉරිදා 22යි, and 22 Sundays. ආත්මික භාරයයි A spiritual sacrifice. මේ ඔක්කොම කරන්න ඕනේ. Need to keep all this. සමහර එක දවසක් මට ඇවිල්ලා කිව්වා මට එන්න විදියක් නෑ ලේ මාරු කරන එදා කියලා. One day said me මං කිව්වා one day අම්මේ I'm able වන්න to කියලා. come. There's a blood transfusion. ඉතින් ඇය සතියට දවස් දැන් ලේ මාරු කරනවා. So once in 2 ඉස්සෙල්ලා days. මාරු කරේ මෙතනින්. From here first it did. ඉස්සෙල්ලා මාරු කරේ මෙතනින්. First of all. From ඊට here, පස්සේ මාරු කරේ මෙතනින්. Thereafter from this. Right? ඇගේ ඉතින් මම යාච්ඤා කළා මෑ ගැන. So I prayed about her. මෑ දැන් මාස 4ක් මැයි ඉඳලා ලේ මාරු කරනවා. May she's මට been යේසු රහසක් දුන්නා. Jesus gave me a secret. මට යේසු රහසක් දුන්නා. Jesus gave me a secret. තුන් දෙනෙක් අරන් ඇවිල්ලා Bring 3 people. මට දීපු රහසෙන් ඇගේ වකුගඩු දෙක සදාටම සුව කරන්න කියලා. Completely heal her kidneys forever from the secret මං given ඇයට to me. කිව්වා ඔයා ගිහිල්ලා තුන් දෙනෙක් අරන් එන්න. I asked her to bring 3. ඔබ දන්නවද ඇය කරපු වැඩේ මොකද්ද You know කියලා? what she did? ඔබ කාටවත් කරන්න බැරි වැඩක් ඇය කළා. None of you could do. She did it. ඇය ඇගේ අම්මයි. Herself and her mother මේ එඬේර මුල්ලේ කාමරයක් කුලියට ගත්තා. rented the room in the Senderamulla. සභාවට ආපු දා ඉඳලා Since the day they came to A church, කාමරේ වැටිලා හිටියා. they were in that room. කන්න දෙන්න කෙනෙක් නෑ. Now nobody to feed ඒගොල්ලෝ them, දිහා බලන්න කෙනෙක් නෑ. nobody to look after them. පල්ලියෙන් දෙන කෑම ටික ඔතන් ගියා. They wrapped the food given by the ඒගොල්ලෝ church. රෑ කෑවා ඒක. They had that in dinner. ඒගොල්ලෝ බඩ පුරව ගත්තා. They pulled their stomach. ඊළඟ දවස්වල ඔය day. මොනවා හරි චුට්ට චුට්ට කෑවා. They had something little. ඇය භාරය ඔප්පු කළා. She mic kept එකක් her දෙන්න. sacrifice. Pastor. Pastor. මගේ ඇදහිලිවන්තයනි. Believer. ඇය වෛද්‍ය පරීක්ෂණයට යොමු මුහුණ දුන්නා. She faced the medical ඔබ examination. දන්නවද? Do you know? Lanka ඉතිහාසය කන පිට ගහලා Turn doctor around report එකක් දුන්නා. Turn around the Sri ඕන් Lankan අහගන්න කතාව. Doctor gave her report. Listen. මට කිව්වා මේ දැන් මේ ලේ මාරු කරන්න ඕනේ නෑ, ලේ මාරු කරලා නතර කරන්න පුළුවන් කියලා මේ බ්‍රහස්පතින්ද ක්ලිනික් ගින වෙලාවේ ඩොක්ටර් කිව්වා. Amen. ඉස්සෙල්ලා මං ඩොක්ටර් ළඟට ගිහිල්ලා කිව්වා මට ලේ මාරු කරන්න බෑ ඩොක්ටර්, මට මේක නවත්තන්න කියලා, නවත්තලා දෙන්න කියලා. ඩොක්ටර් කිව්වා වකුගඩුවක් බද්ධ කරලා ඇරෙන්න ලේ මාරු කිරිල්ල නවත්තලා දෙන්න, නවත්තන්න බෑ කියලා. ඒ ඊට පස්සේ ඒ කියපු ඩොක්ටර්ම තමයි මට කිව්වේ ලේ මාරු කිරිල්ල දැන් ඔයාගේ නවත්තන්න පුළුවන් කියලා. Hallelujah. ලේ මාරු කරන්න ඕනේ නෑ කියලා ඇගේ ඔක්කොම ගලවලා දාලා. All taboos were removed. සතියට දවස් දෙකක් ලේ මාරු කළා. 2 days per week she was doing blood transfusion. බලාපොරොත්තුවක් නැති අපිට බලාපොරොත්තුවක් දෙන අපේ යේසු ජීවමානයි. Our Jesus is alive who gives us the hope without a hope. මැය සුව වුණා. ස්වාමීන් වහන්සේගේ නාමය විශ්වාස කරලා. Trust in the name of Jesus, she believed, she healed. හැබැයි යේසු විශ්වාස කරන්නේ නැති අය කොච්චර වකුගඩු රෝගෙන් පීඩා විඳිනවද? How many people suffer from kidney disease? Those who are not believing in කී Jesus. දෙනෙක් මරණය. දැන් මේ වෙලාවෙත් මෙතන වකුගඩු රෝගීන් ඉන්නවා. There are kidney patients here also now. ඔබ වකුගඩු රෝගීන්ට සතුටක් දැනේ ඒ දිහා බලද්දී. Kidney patients, you will have a happiness with. ලෝකේ තාම වකුගඩු බද්ධ නොකර. වකුගඩු රෝගී සුව කරන්න බෑ. Without transplanting a kidney, kidney patients A can be නිසා healed. තමයි අපි මේ රටට වකුගඩු බද්ධ කණ නොමිලේ හැදුවේ. That's why we try to transplant kidneys free of charge to this ආගම් country. තියෙන්නත් මිනිස්සු ජීවත් වෙන්න ඕනේ. Even for religions to sustain, people should live. ආගම් මිනිස්සු ත්‍රස්තවාදීන් වාගේ කරගෙන හරියන්නේ නෑ. Religions should not people like terrorists. රෝහල අපේ රෝහල කුඩු කරන්න හැදුවා. They were trying to destroy demolish our අපේ රෝහලට ගිනි තියන්න හැදුවා. They set on fire hospital. මොකටද? For what? ආගමක් ඉස්සරහ තියෙන්නේ කියලා. Because in front of a religion, it is in front ආගම් of a තියෙන්නේ ගිනි religion. තියන්නද? Religions are to keep on ආගම් තියෙන්නේ fire. බෝම්බ ගහන්නද? Are religions to throw bombs? මම දකින්නේ I'm seeing පල්ලිය පන්සල කෝවිලට වඩා රෝහලේ දෙවිවරු ඉන්නවා කියලා. there are gods in the hospital more than temple. රෝහලේ and ඉන්නේ the church. දෙවිවරු. There are gods in the hospital. ඒ දෙවිවරු තමයි වෛද්‍යවරු. Those gods are the doctors. අපි හිරගෙයක් වහන්න ඕනේ. A prison to be closed, හැබැයි අපි රෝහලක් අරින්න ඕනේ. but we need to open a hospital. අපි හිරගෙයක් වහන්න ඕනේ. We need to close the prison. පොලිසියක් වහන්න ඕනේ. Police to be closed. පොලිසියක් ඕනේ නෑ. A police is not needed. පොලිසියේ තියෙන මිනිස්සු හිරේ දාන්න. Police to be imprison people. සමාජය හොඳ වෙනකොට පොලිසිය වැහෙනවා. When the community good, prison, polices are closed. හැබැයි අපි ඉස්පිරිතාල වැඩි කරන්න ඕනේ. But we need to increase the hospitals. අපිට ප්‍රේමය මිනිස්සුන්ට දෙන්න පුළුවන් නම්. We can share love to people. මෙන්න ඔබට පේනවද ලෝකේ කොච්චර නපුරු වෙලාද? Can you see how evil the world is, cruel? ඔයා මොනවද කියන්නේ වකුගඩු රෝගීන්ට? Why do you මං say කියන්නේ kidney patients? මෙතෙන්ට එන්න, මෙතෙන්ට ඇවිල්ලා පාස්ටර් කියන විදියට හැමදේම කරලා සුවය ලබා ගන්න කියලා තමයි. ඔයා සුව වෙන්න පිණිස මොනවද කළේ? What did you do to heal? කළේ සති 7ක් නොකොට මාව ඇවිල්ලා පාස්ටර් කියපු විදියට ගේ වටේට දාන්න දුන්න තෙල් එහෙම දැම්මා. ඇඟේ ගාන්න දුන්නා ඒ විදියට ගෑවා. ඊට පස්සේ ආත්මික භාරය ඔප්පු කරා. මොකද්ද ආත්මික භාරය? මට 7 දෙනෙක් ගේන්න කියලා කිව්වේ. ඒත් මම ගමේ නෙමෙයි හිටියේ, මෙහෙ හිටියේ. ඊට පස්සේ මට හාල් පූජා කරන්න කිව්වා. මම හාල් පූජා දුප්පත් අයට කන්න. ඔව්, දුප්පතුන්ට කන්න. ඔව්, දුප්පත් අයට කන්න හාල් පූජා කරන්න කිව්වා. මං හාල් පූජා කරා. ඊට පස්සේ ගිය සතිය ආවන් පස්සේ කිව්වා 3 දෙනෙක් එක්කන් එන්න කියලා. ඊට පස්සේ මෙහෙන් හොයාගන්න බැරුව මම ගිය බ්‍රහස්පතින්දා ක්ලිනික් ගියා. අම්මව ගමට යැව්වා 3 දෙනෙක් එහෙන් එක්කන් එන්න කියලා. ඊට පස්සේ අම්මා එහෙන් 3 දෙනෙක් එක්කන් ආවා ඊයේ එනකොට. 3 දෙනෙක් එක්කන් ඇවිල්ලා ශාපේ කැඩුවම මොකද්ද ලැබුණු උත්තරේ? Was the answer when three was brought and the curses released? මට ලේ මාරු කරන්න ඕනේ නෑ, ලේ මාරු කරන එක නතර කරන්න කියලා ඩොක්ටර් කිව්වා. අන්ධයෝ සුව කරති කොරු ඇවිදිනව රිසි පිළිකා මැකිල යති වකුගඩු සුව කරති පැසසුම් කරන සැම දෙන එකමුතු වී ස්වර්ගය බිමට බසි ආවොත් බලත හැකි ස්වර්ගය බිමට බසි ආවොත් බලත හැකි. Lord, මොන සතුටක්ද? Such a pleasure, what a pleasure. යන්න පුතේ සතුටින් ඉන්න. Be happy. Go, ආයේ my මැරෙනකල් daughter. ලේ මාරු කරන්න ඕනේ නෑ. No need of blood transfusion ඔය until පණිවිඩය you die. ලෝකෙටම කියන්න. අන්ධයෝ සුව කරති කොරු ඇවිදිනව රිසි පිළිකා මැකිල යති වකුගඩු සුව කරති පැසසුම් කරන හැටි සැම දෙන එකමුතු වී ස්වර්ගය බිමට බසි ආවොත් බලත හැකි ස්වර්ගය බිමට බසි ආවොත් බලත හැකි. CGC සෙවණේ වැඩෙන අප සැම මේ දර්ශනයක් තුළිනේ අප ඉදිරියටම යන්නේ. සැම බාධකයක් තුළිනේ පෙර මඟ පිළිවෙල වන්නේ. මගේ ජේසුගේ රැකවරණේ ඒකයි අපි බිය නැත්තේ. මගේ ජේසුගේ රැකවරණේ ඒකයි අපි බිය නැත්තේ. මගේ ජේසුගේ රැකවරණේ ඒකයි අපි බිය නැත්තේ. දිව්‍ය සුව කිරීමේ දේව මෙහෙයන් සෑම සෙනසුරාදා දිනකම. උදෑසන 9:30 සිටත් සෑම ඉරු දිනකම සවස 3:30 සිටත් පැවැත්වේ. විමසීම්. ස්ථානය අපගේ සුව මෙහෙයන් සමග සජීවීව සම්බන්ධ වීමට දැන්ම අපගේ CGC YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර සක්‍රියව සිටින්න.